අපේ 1000 අපිට ලොකුයි. ඔන්න අපි දෙන්නගේ YouTube channel එකට subscribersලා 1000ක් ආවා. ඒ වෙනුවෙන් අපි දෙන්න පොඩි පාටියක් දාන්න යන්නේ. රොටි පාටියක් තමයි දාන්නේ. ඉතින් එහෙනම් එකටම බඩු ගන්න යමු. පියා බඩු ගන්නද? රොටි හදන්න. එහෙම තමයි මිදුල් අත ගන්නනේ. මුලින්ම 1900 බර ගණන් වල අපි දෙන්න ගත්තේ. ඊට කොල්ලේ එලා ගත්තොට. ආල්ලුවා. අපිට දෙන්න සුපිරි රොටිය. මං අද තමයි එකට රොටි හදන්නේ. මොනවා වෙයිද? පිටි උලංග යනවා යාළුවනේ. ඔය මොනවාද? මේ පොල්ලානේ. නෑ මම මේ දන්නා වීඩියෝ එකට ඇහුවේ. ඒකට ඔයා කියන්න අපේ අම්මා වගේ. ලුණු කුඩු තමයි දාන්නේ. දෙහි ගෙනාවා. මිරිසි කොච්චර තියෙනවා? ඒ කරපිංචා. කරපිංචාක් තියෙනවා. මට ලුණු මිරිසි කපා ගන්න අමතක වුණා. දැන් තමයි කපන්නේ. මේ ලුණු වලට ඔයාලගේ පැත්තේ කියන්නේ මොනවද? මම මහන්සි වෙච්ච නිසා යා මට චොක්ලට් එකක් අරන් දුන්නා. මාත් වැඩ. එන වැඩි. අත කැපේ ඔච්චර වේගෙන් කපන්න එපා. පළපුරුද්ද බලන්න. එක්ස්ට්‍රා දාන රොටි වලට දැම්මම රස එනවා. රසයි. ඒ නිසා දානවා. අතින් මනාගත්තොත් තමයි රස. මේ වටේ ඉන්න කට්ටිය අපිට පිස්සු කියලා හිතනවද? අපිට හමන්නේ නෑ එහෙම හිතන්නේ නෑ. මෙතන ගොඩක් අය එහෙම තමයි. මෙතන ඉන්නවා තව එහා පැත්තේ මොම පැදුරු දාගෙන කට්ටිය තමන්ගේ වැඩ. මේ අපේ ලිප තියෙන තැන අපි එතන බිත්තියක් බැඳලා හදාගත්තා. දැන් ඕන පද මේකනේ ඉන්නේ නේ. මං කියලා දුන්න විදිහටම කරන්ද? අනේ හා. හරි. ඒ ප්‍රශ්නේම නැවත. පුළුන් කිලෝ එකද බර යකඩ කිලෝ එකද? යකඩ කිලෝ එක. රොටි හදලා ඉවරයි බාගට. මම යනවා ගලක් හොයන් එන්න. ලිපක් හදන්න ගලක් මදි. මේක අපිට වර්තමාන තත්ත්වය පැහැදිලි කරා. අපි දැන් ලුණු මිරිස් හදන්නයි යන්නේ. රොටි හදලා ඉවර නෑනේ. ඉතින් ඒක චුට්ටක් තිබ්බා. ටිකක් වෙලා. බලමු ලිව පත්තු කරගන්න පුළුවන්ද කියලා හොඳට. පාගයක් විතර දාලා පත්තු කරගන්න බෑ නේද මේ භූමි දෙල්ද? ඔයා ගෙදරින් ගියේ පෙට්‍රල් ගේනවා පෙට්‍රල් ගන්න වැඩි. ඔව් වැඩි තමයි ඉතින්. මොනවාද කියන්නේ? රයිට්. සුපිරි ගිනිමැලේ නෙමෙයි මේ මොකද්ද ලිප පත්තු කරලා තියෙන්නේ. සුපිරි මැටි. මෙයාලගේ පුංචිගේ මැටි රොටි දැටිය. දැන් මෙන්න මේක වඩන්න යන්නේ. ඒ කපන්න ඕනේ නෑම. ඕනේ නෑ. ඔව් නේ යන්නේ. ලස්සනට දිය. පළවෙනි රොටි තැටියට ගුවන්ගත වෙන්න. ඕ. හරි. ඔන්න යාළුවනේ පළවෙනි රොටිය තැටිගත වූ වගයි. අපේ රොටිය පිච්චෙනවා. අපේ පළවෙනි රොටිය නියමෙට ආවා. ආන ලස්සනට. ඌප්ස්. රයිට් දැන් අපි වැඩේ ස්පීඩ් එක වැඩි කරලා තියෙන දැන් දෙක පිච්චෙන්නේ. මේක තමයි අපේ සුපිරි හැන්ද. මේ සුපිරි හැන්දෙන් අනිත් පැත්ත හැරෙව්වා. වැඩේ නියමෙට යනවා. තා තුනේ තියෙන්නේ. හරි මෙන්න තියෙනවා බඩු. හදලා ඉවරයි. කණ්ඩායි තියන්නේ. රයිට් මෙන්න රසම රස. හදපු ලුණු මිරිසුයි පොල් රොටි රසයිද කියලා. හොයි. ෆස්ට් ටයිම් පොල් රොටි. මෙයාගේ. මේමල දිනනවා. දැන් මට මම නම් ඇත්තම කියනවානේ බොරු කියන්නේ. හරි. රහ වුණොත් රහයි.
ඇත්තම නීම. ඒකනේ කියන්නේ. සුපිරි. හරි ඉතින් thank you so much අපිට අපිව subscribe කරපු 1000ක් දෙනාට අපිට මේක ලොකු දෙයක් නේ. පට්ට සතුටුයි. ඉතින් ඔයා අලුතෙන් අපේ channel එක බලනවා නම් අපිව subscribe කරන්න. අපි මොන videos ද කරන්නේ? හැම වීඩියෝ එකක් traveling food ඔය ටික තමයි ඉතින් දෙකම කරන්නේ මේ traveling තමයි. මේ ආසම දේ ඉතින් channel එකේ food vlog වගේ එකක් හදලා තියෙනවා. එහෙනම් අපි මේ රොටි ටික දැන් ඉවර කරනවා. වීඩියෝ එකත් දැන් ඉවර කරනවා. ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. ටටා බයි.